මෙම උපදෙස් පිළිපදින්න බය නැතිව යලට බඩේරඟු වවන්න. ශ්‍රී ලාංකික ගොවි ජනතාවට අලුත් අත්දැකීමක්. ශ්‍රී ලාංකීය කෘෂිකර්ම ක්ෂේත්‍රයට නව අභියෝගයක්. ඕල් ආමි වර්ම් හෙවත් සේනා දළබුවා විසින් ඇති කරනු ලැබුවා. සේනා පලිබෝධකයා ශ්‍රී ලංකාවට ආගන්තුක වගේම ආක්‍රමණශීලී පලිබෝධකේ. මෙවැනි ආගන්තුක වගේම ආක්‍රමණශීලී පලිබෝධ හානිවලට අපේ රට අපේ කෘෂිකර්මාන්තය මුහුණ දීලා තියෙනවා. අපි කෘෂිකර්ම දෙපාර්තමේන්තුව විසින් සේනා දළබුවා මර්ධනය සහ පාලනය වෙනුවෙන් සතියක ගොවි සතියක් වගේ වැඩසටහනක් ආරම්භ කරා. අපි වැඩසටහන් කීපයක් නිෂ්පාදනය කරා. එකක් දැනුවත් කිරීම වැඩසටහන්, ශ්‍රේෂ්ඨ චාරිකා, අත්පත්‍රිකා බෙදා දීම, ඒ වගේම වීදි නාට්‍ය වගේ වැඩසටහන්. මේ දිනවල බඩේරුඟු වගාවේ හඳුනා නොගත් කොමසල්ලි බෝධ හානිය සීඝ්‍රයෙන් පැතිරමින් පවතී. මේ පිළිබඳව දැනුමත් කිරීමේ වැඩසටහනක් හිඟුරාණ මහාවිද්‍යාලයේදී පැවැත්වේ. මේ සඳහා සහභාගී වන ලෙස බොහෝ දෙනාටම ආරාධනා කර සිටිමු. මොකද්ද ලොකු බණ්ඩයියේ කියාගෙන ගියේ? ඔය කේල්මල් කෘෂිකර්මේ මොකක් හරි අපේ වැඩක් පාඩු කරගන්න අප එකක් මයි හිතේ. අනිත් එක අපේ දින වැඩත් එක්ක ඌවරන කොහෙන්ද අපේ කල්ට වෙනාලා වෙලාව ඈ අපේ ගමේ කෘෂිකර්ම නොවන කෙනෙක් ඉන්නවා. බටුවරතර දෙකක්වත් උස නැහැ. ඒ උනාර කොහේ දැක්කත් ලුකු බණ්ඩායේ අද රැස්වීම, හෙට රැස්වීම, අද පොහුණු පන්තියක්, හෙට පොහුණු පන්තියක්. මම උන්ද දැක්ක ගම මාරලා නිකා ඉන්නවා. අනේ ඔය කෘෂිකර්මයේ උන්ගේ රැස්වීම වා හොදයි. ගෙවල් වල වැඩ රැතු ඉන්නේ උන්ට. අපි මෙච්චර දවසක් වගාව කරගෙන ගියා වගේ වගාවට බෙහෙත් ටික ගහලා පොහොර ටික දාගෙන අපේ වගාව කරගෙන යමු බං. අනේද කියන්නේ. තොපිට පොහොර දෙනවනම්, තොපිට වතුර දෙනවනම් මොනවා බෝතලයද ඕන කියන්නේ? මොනවා බෝතලයද ඕන කියන්නේ? තේරුම් වල පල්ලට ගියාවේ, උන්ගේ ළමයි මක බෑවිලා ගියාවේ. උන් වල පල්ලට ගියාවේ, උන්ගේ ළමයි මක බෑවිලා ගියාවේ. මහ පොළවම සෝදාගෙන ගියාවේ, අපේ මල්ල සල්ලි වලින් කිරෙනවා. මහ පොළවත් හොදාගෙන ගියාවේ, අපේ මල්ල සල්ලි වලින් කිරෙනවා. හොඳට හැදිච්ච ගිනිතන පඳුරා හොඳට තියෙනවා. කමන්නෑ, මේකත් පස්සෙම බලමු. හොඳ උග්ගහක්, හොඳට හැදිලා. කමන්නෑ, මේකත් ඊළඟ පාර බලමු. මේ තියෙන්නේ හොඳ බඩේනුකු ගහක්, හොඳට හැදිලා. පොහොර එහෙමත් හොඳට දාලා තියෙනවා. මගේ පොඩි උන්ටත් හොඳට කන්න පුළුවන්. මං හොයපු බඩුව හම්බුණා. Bye.
විතර 200ක් 300ක් දැම්මා මේකට ඇති. ආමිනේ මම හේනට යනවා. ඔය කොල්ලවත් අරගෙන හේනට ආව නම් නේද හොඳ? මගේ පුතේ රවෙන්කෝ හේනට යන්න. අර බඩිරිඟු ටිකට පස්ලම් කරන්නත් තියෙනවා. ඕ මේ කහට එක. ඕ මේ උක්කුම්. උක්කුම්. අනේ ඇත්තට මුගේ වැඩේ බැලුවත් මේ ෆෝන් එකේමයි. මෙන්න මෙහෙ වරෙන් හේනට යන්න. ඉන්න දෙන්නකෝ අප්පා. මට මේ අයියට කොටන්න තියෙනවා. අනේ අනේ ඇලුවොත් නැත්තම් ඕකේ අයියට කොටන එකම තමයි කරන්නේ. මෙන්න මෙහෙ වරෙන් යන්න. මේ කණන්. මෙන්න මේ කොල්ලා නම් කවදාවත් හදාගන්න වෙන්නේ නැහැ. බැලුවොත් නැත්තම් මෙන්න මේ මේකෙම මුණ දාගෙන ඉන්නවා. මොනව බලනවද මන්දා? මම්බොට කිව්වා. ඔහොම හුරතලේ හදනකොට ඔහොම වෙයි කියලා. හුරතලේ තමයි. තාත්තා වගේම නැත. ඉතින් මේකත් තාත්තගේ ජානයි අම්මගේ මූණයි. අර සුමනේ අයියට එහෙම කතා කරනනම් මේ දෙවිලා ඉන්න. ඕ. ගුණපාල. ඕ ඕ. දෙඩින් ගබොන් ආවනම්. දැන් ලොකු බණ තේමකට ගන් කියලා එමු නේද? ගණින් ඔය තේ එකක් බොන්න. මේ වගා නම් මේ පාර හොඳට දිනව නේද? මම අහන්න නේද? බීජේ මේ පාර හොඳ පාටයි. මේ ඉන්න බෑ මොනවා. කො? එකට යමු. ඔය බුලත් ටික පොඩ්ඩක් ගනි. විතරමල්ලත් ගනි මෙහාට. ටික පොඩ්ඩක් දෙන්න ඔගලක් මන් දෙයි. මේ ගන්න. මේ බීජේ ගනි පස්සට. අපේ වබාව හොඳටම සරුයි. ඔලන්නක ගස්තිකේ ලක්ෂණ සහක්වත් අදීද මන් දන්නේ නැහැ. දැන් ඉතින් අපේ කනා පොහොර ටිකේම හොඳට දැම්මනේ. අපේ ඉතින් කොච්චර ලක්ෂණ ගස්තිකද? මම ලස්සනට තියෙනවා. ඒ මේ ඇහුණද? දැක්කද මේ ගහ කනවා මොකෙද්ද? කොබම් මේ බෙරියන් දෙන්නේ මේ ගහ කනවා යකෙක් වගේ අප්පට බල මේ මොකෙද මේ සුමනේ ගුණපාල කොබම් සර්පෙක් ගහන්නේ ඒ මේ ආවන පොඩ මේ බලපන් අපේ වගා මොකෙද කනවා මේ මොකෙද මේ මු මාර කෑමක් නිකන්නේ මේකනේ ජීවිතේ හද කරලා මේ මොකද එදා පාර අපි විනාසයි අපි දැන් මොකද කරන්නේ මේකනේ පණුවේ ඔ මයි ගොඩ් පණුවේ පණුවේ සෙල්ෆියක් ගන්න පණුවත් එක්ක අර පැත්තකට පේන්න බෑ පණුවෙත් උට දැන් මොකද කරලා ලොකු බන්නේ අපි දැන් මොකද කරන්නේ දැන් කරන්නේ අපි දැන් හරියන්නේ නැහැ අර කෘෂිකර්මයට ඇවිත් ඉන්නලු හොඳ නෝන කෙනෙක් මේ කොල්ලවත් යවමු තුන් දවස් එක්කන් හිට කියලා මුගෙන් වැඩක් නැහැ අනේ මට බෑ ඔවා කරන්න බල පැත්තකට මාක් කරේ කරන්නේ බල බලන් හරියන්නේ අපි ඉක්මන යමු අපි යමු එහෙනම් අයියෝ මේ වගා විනාසයි නෝනා මේ පාර. ඉවරයි නෝනා. හරි හරි කලබල නැවී එක්කෙනෙක් කියනකො මොකද්ද උනේ? නෝනේ. ගෙදර තිබ්බ හැමදේම මොකස් කරලා? ගෙදර තිබ්බ දරුවන්ගේ, ගෑනුන්ගේ කනකටක බැංකුවේ තියලා අපි මේකන වගාවක් කරන්න ඕනේ. මොකෙද්ද ඔය දාලා මේක ඇවිල්ලා අපි වගා කරමු. වගා ඔක්කොම විනාශ කරන්න ඕනේ. අපි විනාශයි. අපේ ජීවිත රට නැන් අපි විනාශයි. අපිට දැන් කරන්න දෙයක් නැහැ නෝනේ. නේ? බට ඕන දෙයක් නැහැ. හරි හරි පොඩ්ඩක් ඉන්නකො අපි ඔය ගැන පුහුණු පන්තියක් කරානේ. මෙතන ඉන්න එක්ක එක්කවත් ආවෙ නෑ නේද? ඒවට එන්නේ කවුරුත්? දැන් කෑ ගහගෙන එනවා මෙතෙන්ට. එදා ගෙදරින් ගියේ පුහුණු පන්තියට නේද? කොහෙද ගියේ? ගියා තමයි. මම මේ මිනිස්සයා එව්වා නෝනේ ගෙදරින්. මම ගියා. කොහෙද ගියේ? ගියා නම් නෝනා කියන්න බෑ. ගියා ගියා කුසුමගේ හේනට. ඔබට මොකටද ඒක? පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. දැන් ඉතින් ඔයව කෑ හතා කළා වැඩක් නෑනේ. මං කියන්න. ඔයාලගේ බඩිරිඟු වගාවට ඇවිල්ලා තියෙන සේනා දලඹුවගේ හානිය. සේනා දලඹුවගේ හානිය. එයා ලංකාවට ආගන්තුක ආක්‍රමණශීලී සත්ත්වෙක්. පිටරටකින් දැන් තමයි ඔයාලගේ වගාවට ඇවිල්ලා. ඔව් සලඹයා ඔයාලගේ වගාවේ ඇවිල්ලා බිත්තර දානවා. ඒ බිත්තර වලින් එන කීටයා තමයි ඔහොම හානි කරන්නේ. පැත්තකට ලේට. ඉන්න දෙන්නකෝ මො සෙල්ෆියක් ගන්න ඕනත් එක්ක. ගහන සෙල්ෆි ෆොටම. හරි හරි. දැන් ඉතින් ඔයාලා මෙතන කලබල වෙලා දුවගෙන ආවට දැන් මුකුත් කරන්න බැහැනේ. අපි හෙට උදේම ඔයාලගේ හේනට එන්න. දැන් හැමෝම කලබල නොවී ගෙවල් වලට යන්නකෝ. හරි හරි මම එන්නම් දැන් යන්නකෝ දැන් යන්න.
කොල්ලවත් අරගෙන මේකට ආන නේද හොඳ? උක්කුම් මෙච්චර විනාශයක් වෙලා තියෙනවා. මේ කොල්ල හැදෙන්නේ නැති හැටි ඇතිය මරෙන් මෙහෙ යන්න. ඉන්න දෙන්නකෝ අප්පා මේ අයියෝ කොටනවනේ මට. අනේ අම්මා මේ කොල්ල. ඔය සුමනේ එහෙම තාම නෑ නේද? ආ ලොකු බණ්ඩ අයියේ. ආ මේ ඉන්නේ. මුදපාලකෝ අපි. පාල අයියා තෙනවා වගේ පේනවා. විනාශයක් වෙන්නමත් ඕන කුෂිකර මේ මතක් වෙන්න හැමෝටම නේද? අනේ නෝනේ එහෙම කියන්න එපා. දැන් අපිට වෙන්න ඕන අස්සච්චි ඔක්කොම වෙලා ඉවරයි නෝනේ. මේකෙන් කොර අපි මො වේලා දෙන්න. අපි කොහොමද වේලා දෙන්න? හරි හරි ඔක්කොම එන්න බලන්න මොකද්ද කියලා මේ ඔයාලගේ වගාවට ඇවිල්ලා තියෙන හානිය. මේ ඉන්න පණුව මේ බලන්න. ඕ මම ඊයේ කිව්වා වගේ මේ ඔයාලගේ වගාවට ඇවිල්ලා තියෙන සේනා දැලඹුවගේ හානිය තමයි. දැන් මේ සේනා දැලඹුව පාලනය කරගන්න කුෂිකර්ම දෙපාර්තමේන්තුව මගින් ඒකාබද්ධ පාලනය යටතේ පියවර පහක් කියලා දීලා තියෙනවා. ඒ පහම දැන් මම ඔයාලට කියන්න. ඉස්සෙල්ලම ක්‍රමේ තමයි ඔයාලා ඔක්තෝබර් 15ට කලින් වගා කන්නේ පටන් ගන්න ඕන. ඒක නන ඔයාලා හරියටම කරලා තියෙනවා. ඊළඟ පියවර තමයි ඔයාලා මේ බීජ වර්ග තෝරගාති තෝරගන්න ඕන ලොකු බීජ වර්ග. හරි හරි දැන් අහගන්නකෝ. ඊළඟ පියවර තමයි මේ ඔයාලා නෙර දාලා තියෙනවනේ. නෙර හතරක් දාලා එක නෙරයක් ඉඳ තියන්න ඕන. අපරාදේ වෙනෝනේ එතකොට අපේ ඉඩ ටික. අපරාදේ කියලා බෑ. දැන් මේ ගස් ලොකු වුණාම කොහොමද ඔයාලා ශේෂය බලන්න යන්නේ? කොහොමද පරීක්ෂා කරන්නේ? ඒක හින්දා අනිවාර්යෙන් එක නෙරයක් ඉඳ තියන්න ඕන නෙර හතරකට. මේ බලන්නකෝ මේ ගහට ඕනාවට වඩා පොහොර දාලා දාලා පොහොර නාවලා. එහෙම පොහොර පාවිච්චි කරන්නේ නැහැ. નિયમિત පොහොර නිර්දේශ තමයි පාවිච්චි කරන්න ඕනේ. කිව්ව මේ මනුස්සයාට පොහොර මිටිය කරේ තියාන හේනට යදි හැමදාම උදේ හවස ඔච්චර පොහොර දාන්න එපා. හොඳ නැහැ කියලා. අහනවයි මං කියන එක. බොලාට මෙච්චර කල් කන්න බොන්න දුන්නේ. ඔහොම බේත් පොහොර ගහලා තමයි. පොහොර දාන්න ඒ වුණාට හොඳ නැහැනේ. ඔය නෝනක් කියන්නේ. දානවා දානවා කුසුමට. ඔය හරි හරි මෙහෙන්නකො. වැඩි පොර පොහොර දාන්න එපා කියන්නේ. මේන්න මේ බලන්න මේ පත්‍ර හොඳට මාංශලයි. පත්‍ර හොඳට මාංශල උනා මේ පණුවට කාගෙන කාගෙන යන්න පුළුවා. හානිය වැඩි. ඒක හින්දා තමයි වැඩි පොර පොහොර පාවිච්චි කරන්න එපා කියන්නේ. ඔන්න දැන් මම ඔයාලට පියවර හතරක් කිව්වනේ. පස්වෙනි පියවර තමයි මාසයක් දෙකක් යනකම් වගාවට හොඳට පරීක්ෂා කරන්න ඕන. උදේ හවස ගිහිල්ලා පරීක්ෂා කරන්න ඕන. දැන් මේක මේ නන්ද දක්ෂණකම් කවුරුත් දැක්කේ නෑ නේද? නෑ නෝන උදේට එනවා. මම විතරයි යෝකෙදින් බැලුවේ අර. ඒක තමයි නිරන්තර සුපරීක්ෂාවෙන් බලන්න ඕන. ඒ බලද්දි මේ පණෝ ඉද්දි මේ ගොබේට අලු වැලි දාන්න ඕන. මේ පණු කැදලි ශේෂයෙන් අයින් කරන්න ඕන. එහෙමත් කරලා පාලනය කරගන්න බැරි වුණොත් තමයි රසායනික පාලනයට යන්න ඕන. මේ ඔයාලා වගේ ඉස්සෙල්ලම බෙහෙත් ටැංකිය කරේ දාගෙන රසායනික පාලනයකට යන්නේ. තේරුණාද? මේ ඉන්නේ අපි පුහුණු පන්තියට ආපු ගොවි මහත්තය. කොහොමද දවගාව? මම මේ නෝනව දැකලාම ආවේ. අද ඉස්කෝලේ පන්ති කවයක් තියෙනවා. ඒකට යන ගම. ඒක තමයි. දැන් වගාව කොහමද? මගේ වගාව නන්න ඕන ගොඩ ගිහිල්ලා තියෙන්නේ. ඒකනේ බලන්නකෝ ඔය. මේ වගාවට මම මොකද කරේ? සිරිමල් අයියා පරිදි අපි සෙල්ෆියක් ගහමු අයියේ. සිරිමල් අයියා පරපතකට. දැන් නෝනලාගේ පුහුණු පන්තියේදී කිව්වනේ ලොකු බණ්ඩයි මේ ලොකු බීජ තෝරගන්න කිව්වා. තවත් ඉතින් කන්නේ කලින් පටන් ගන්න කියලාත් කිව්වා. තව ඔය මේක හිටවගෙන යනකොට පේලි හතරක් හදලා පේලි හතරකට එක පේලියක් ඉඩ තියන්න කිව්වා. ඒ හදවාගෙන පස්සේ ඇත්තටම ලේසියි ලොකු බණ්ඩයි වගා බලන් යන්න. ඔය යන ගමන් ඉතින් මම වැලි ගෙනියලා වැලි මේ ගොබ වල දාගෙන දාගෙන ගියා. තව ඉතින් ඔය අපේ ගෙදර උඳා ඉන්නවනේ. උඳා ඔය අලු ටික අයින් කරලා තියෙන එක මම ගෙනියලා මේ ගොබ වලට දැම්මා. මොනව? අලු දාලා? අපේ ලිබ්බොක්කේ බල්ලෝ ලගිනවා. බඩිරිගු ගස් ටික පණුව කනවා. අපරාදේ ගුණපාල පිට එදා කුෂිකර්මේ පුහුණු පන්තියට යන්න තිබ්බේ බං. ඒක තමයි. අපි හිතන් හිටියේ අපි හැමදේම දන්නවා කියලා. දැනුවෙන් අපිට තේරෙන්නේ අපි නොදන්න දේවල් කොච්චර තියෙනවද කියලා. මේ නෝල්ලා දෙන්න උපදෙස් පිළි අරගෙන අපි ලබන ගන්න අපි වගාව හොදින් කරගෙන අපේ අනාගතය අපේ දරුවන් අනාගතය අපි දිනු කර ගන්න ඕනේ. එනවා නුනට බොහොම ස්තුතියි. අපි ගිහින් එන්නම්. ආයෙ බලන්න ඕනේ. දෙමු මිතුරේ දිලි බැන්න
සේනා දළබුවා බඩිරිගු වගාවේ යළි හිස ඔසවයි. පාලනය සඳහා මෙම උපදෙස් පිළිපදින්න. නියමිත කන්නේ තුළ බඩිරිගු වගා කරන්න. ඔක්තෝබර් 15 වෙනිදායින් පසු කඩින් කඩ සිදු කරන වගාව පහසුවෙන්ම සේනා දළබු හානියට ලක් විය හැකියි. වගාවේ පළමු මාසය තුළ නිරතුරුවම වගාව පරීක්ෂා කරන්න. බිත්තර හා කීට අවස්ථා විනාශ කරන්න. සියුම් අලු වැලි හෝ පස් උදැසන පිනිවේලීමට පෙර හානිය පවතින ගොබේට දමන්න. සේනා දළබුවන් සිටින ස්ථානවලට කොහොඹ බීජ නිසාරකය යොදන්න. හානියේ පැතිරීමක් තිබේ නම් එම ස්ථානයට පමණක් නිර්දේශිත පලිබෝධනාශක නියමිත මාත්‍රාවෙන් පමණක් යොදන්න. නිර්දේශිත ප්‍රමාණයන්ගෙන් පෙරමෝණ උගුල් භාවිත කරන්න. වැඩිදුර උපදෙස් සඳහා ප්‍රදේශයේ කෘෂිකර්ම උපදේශක වූ ක්ෂේත්‍ර නිලධාරි හමුවන්න. නැතහොත් 19:20 කෘෂි උපදේශන සේවාව අවතන්න.